Hai cast ඉතින් මොකෝ වෙන මේ දවස්වල මම බ්ලැක් හැකර් ටීම් ඉන්දියා අද වීඩියෝ එකට අද මේ වීඩියෝ එක අපි කතා කරමු මේ තියෙන termux ඉන්ටර්ෆේස් එක වෙනස් කරන ගැන. ඒ ඉස්සෙල්ලාම nano ෆයිල් එකක් ඕපන් කරලා එහාට එන්නේ වීඩියෝ එක දැනගන්න කියන subscribe කරන්න කියලා අපි හරි එන අපි වීඩියෝ එකට Black Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. මේකට ගන්න කලින් ඉස්සෙල්ලා අපිට termux එකේ storage access එක ගන්න. storage access termux ඉරක් ගහලා ඊට පස්සේ setup ආයෙත් ඉරක් storage ගෙවන දැන් ඔයාලට allow ඉන්නේ කියලා එනවා ඔය වගේ. ඊට පස්සේ මේ storage access කරපු ගමන් කිසිම දෙයක් කරන්න බෑ. storage එක උන්න allow කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ user file එකට යන්න ඕනේ ඉස්සෙල්ලාම user file එක හොයාගන්න ඕන ඔය විදිහට ls ගෙවම storage කියලා එනවනම් හරි ඊට පස්සේ ඔතන cd ගහලා space තියලා dot එකක් දෙන්න ඊට පස්සේ ls icd ඊට පස්සේ usr කැමති නම් array එකක් ගහන්න ඕනේ array එක ගහලා etc කියලා ගන්න ඊට පස්සේ etc කියලා ගැහුවට පස්සේ ls කියලා බලන්න මේ ඊට පස්සේ files set එකක් පෙන්නයි ඒ ෆයිල්ස් එක දැන් පෙන්නන එක උතන motd කියලා තියෙනවා ඔන්න ළඟට වෙන අන්න ඕක කොපි කරලා ඊට පස්සේ ගන්න තියෙන්නේ nano ෆයිල් එක බලන්න nano ෆයිල් එක ඕපන් කරනවා no කියලා ගහලා ස්පේස් තියලා අපිට ඕන ෆයිල් එකේ නම ගන්න තියෙන්නේ ඔන්න ඔය විදිහට nano ෆයිල් එක ඕපන් කරාට පස්සේ හරි දැන් අපිට මෙතන ගන්න තියෙන්නේ මෙතන තියෙනවා දැන් උතන තමයි වගේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ ඔය ඉන්ටර්ෆේස් එක තමයි ඔයාලට පෙන්නන්නේ ඔක ඔතනින්ම මගන්න ඕනේ. පල්ලෙයටම ඔය arrow එකෙන් අරන් ගිහලා මගලා ඔක්කොම මගන්න ඕනේ. ඔක්කොම මගුවට පස්සේ ඔයාගේ එතන ඉන්ටර්ෆේස් එකේ එමම නැති වෙනවා. ඔයාලා කැමති නම් මෙතන තියන්න ඕනේ. ඔම ඉන්ටර්ෆේස් එක මගලා ඔතනින් එක ස්පේස් එකක් තියන්න ඕනේ. හරිද? ඔය ඉතින් ඔය එන්ටර් කී එකක ස්පේස් එකක් තියලා ඊට පස්සේ දැන් ඔයාලට කැමති එකක් මෙතන ටයිප් කරන්න පුළුවන්. ටයිප් කරනවා හරි නැත්නම් කොහේ හරි ටෙක්ස්ට් එකක් අරගෙන පේස්ට් කරන්න පුළුවන්. ටෙක්ස්ට් එක ගන්න විදිහට කියන අපි දැන් කතා කරමු. හරි ටෙක්ස්ට් එක ගන්න ඔයාලා ඉස්සෙල්ලාම යන්න Chrome එකට. Chrome එකට ගිහලා ඔය විදිහට text to ACII generate කියලා ගහන්න. ගියවට පස්සේ උඩින් මේන එක තමයි ඔබන්න තියෙන්නේ. උඩින් මේන එක හරි දෙවෙනි එක හරි දෙකම වැඩ. උඩම තියෙන්නේ ඔය @jk.com කියලා අන්න ඒක ඔබලා. ඊට පස්සේ ඔයාලා මේ ඒකින් ගන්න පුළුවන් කැමති text එක එතනින් ගන්න පුළුවන්. ඔය type something කියන දැනට ගිහලා ඔයාගේ නම ගහන්න තියෙන්නේ. නම හරි දාන්න යන දේවල් හරි එතන ගහන්න තියෙන්නේ. හරි දැන් උතන මම මගේ දාන්න යන නම දානවා. ඔන්න උතන ගහන්න තියෙන්නේ. ඔය දාන්න යන නම. මම Realme කියලා ගහනවා. ඊට පස්සේ උතන වල ෆොන්ට් එක මාරු කරනවා. ඔයාලා පේනවද ඔය ෆොන්ට් කියලා තියෙනවා. අන්න හරි එතන ඔබලා ඔයාලට මාරු කරලා බලන්න පුළුවන් මොන ෆොන්ට් එකද ඔයාලට ඕනේ කියලා. ඊට පස්සේ ෆොන්ට් එක මාරු කරගන්න පුළුවන්. ඔන්න ෆොන්ට් මාරු කරද්දී තියෙන විදිය වෙනස් වෙනවා. මේම ඔයා කැමති තෝරලා බලලා දාලා හරි දැන් ඔතන කොපි ගන්න එක තමයි මේ termux එක ඉස්සරහට වෙන්නන්න යන්නේ. ඊට පස්සේ දැන් ෆොන්ට් එක තෝරලා කැමති ෆොන්ට් එක දාන්න ලස්සනට තියෙන එක. හරි දැන් ඔහොම ෆොන්ට් එක තෝරලා
දැන් ඔක බාගෙන ඉන්න එපුවම select all කියලා ඊට පස්සේ copy කරන්න. copy කරලා දැන් ආයෙත් termux එකට එන්න. හරිද? දැන් termux එකට ඇවිල්ලා ඔය copy කරන් ආපු එක paste කරන්න තියෙනවා. ඒකට ඔය පොඩ්ඩක් ඊට තියලා උඩ ඊට ඕක paste කරන්න තියෙනවා. හරිද? ඊට පස්සේ දැන් ඕක තමයි ඔයාගේ දැන් interface එක අලුත් තියෙනවා. දැන් ඊට පස්සේ කරන්න තියෙන මොකුත් කරන්න යන්න එපා. ඊට පස්සේ මේ ඔයාගේ උතන තියෙනවා මේ යන්න පුළුවන්. ඔය වගේ ඕනම ටෙක්ස්ට් එකක් ඔයාලා උතන දාගන්න පුළුවන්. ඕන ටයිප් කරලා උතනින් දාගන්න පුළුවන්. කැමති දැනකින් අරගෙන ටෙක්ස්ට් එකක් විදිහට දාගන්න පුළුවන්. ෆොටෝස් දාන්න බෑ. ෆොටෝස් GIF වගේ ඒවා දාන්න බෑ. ඒක ඔයා ප්‍රෝග්‍රෑම් කරලා ගන්න ඕනේ. හරිද? ඊට පස්සේ දැන් කරන්න තියෙන්නේ CTRL එකයි essay ඔබලා සේව් කරන්න. හරිද? CTRL essay ඔබලා සේව් කරලා ආයෙත් CTRL x එකයි ඔබලා exit වෙන තියෙන්නේ. ඊට පස්සේ දැන් අපි බලමු new session එකක් තියෙනවද කියලා. ඉතින් අන්න ඕක පොඩ්ඩක් පොඩි කරගත්තා නම් හරි වට size එක වෙනස් වෙනවා. දැන් මම copy කරන් ආපේ කොන්න ඔතනට ඇදලා තියෙනවා. මම type කරපුවා ඔක්කොම ඔතන තියෙනවා. අන්න ඔය වගේ lazy එකක් තියෙන කරන්න. ඊට පස්සේ දැන් ඔයාට ඕකින් storage folder එකට යන්න ඕන නම් cd කියලා ගහලා dot එකක් තියන්න. dot එකක් තියලා ඊට පස්සේ ආයේ cd කියලා ගහලා ආයෙ dot එකක් තියන්න space තියලා ඊට පස්සේ ආයෙ cd home කියලා ගහන්න. ඊට පස්සේ home කියලා ගහලා අතන දැන් ls කියලා ගැහුවම ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ cd storage කියලා දෙන්න විතරයි. ඊට පස්සේ ඔයාගේ storage එකට ආයෙ කලින් වගේමයි මම මේ වීඩියෝ එක කියන black hacker team එකකින් ඉඳි අපි තවත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු.